අපි සංචාරය කරන්නේ ආසියාවේ පැරණිතම ප්‍රාග් ඓතිහාසික මානව ලක්ෂණ තියෙන පාහියංගල. අපි යන් එන අද පාහියංගල. අද අපි සංචාරයේ දෙන පාහියංගල සඳහා ඔබට ප්‍රධාන වශයෙන් මාර්ග දෙකක් යොදා ගන්න පුළුවන්. එක් මාර්ගයක් කලතර මතුගම මාර්ගයේ බුලත්සිංහලට පැමිණ එන මාර්ගය. එහෙම නැත්නම් හොරණ බුලත්සිංහල මාර්ගයෙන් ඔබට මේ තැනට පැමිණෙන්නත් පුළුවන්. ඔන්න ඉතින් අද අපි කියන්න යන්නේ මේ පාහියංගල වෙන කියන සුවිශේෂී ස්ථානය පිළිබඳව. ස්වභාව සෞන්දර්යයෙන් අනුවන අක්කර 80ක පමණ භූමි ප්‍රමාණයක තමයි මේ ගල් වෙන පිහිටලා තියෙන්නේ. පාහියංගල කඳු පර්වතයේ පිහිටලා තියෙන්නේ සපරගම කඳු පන්තියේ රබලි කන්දට මායිම්ව. රත්නපුර සහ කළුතර දිස්ත්‍රික්ක දෙකට මැදිව තමයි මේ සුවිශේෂී ස්ථානය පිහිටලා තියෙන්නේ. ඉතින් මේ ස්ථානයට ළඟා වීමට වනගහනේ පාමුල සිට ගල් පඩිපෙළ 480ක් පමණ තරණය කළ යුතු වෙනවා. ඒ වගේම මුහුදු මට්ටමේ සිට අඩි 400ක උසකින් තමයි මෙම ගල් වෙන පිහිටලා තියෙන්නේ. පාහියංගල ලෙන ලංකාවේ දැවැන්ත ලෙන් වලින් විශාලම ලෙන වෙනවා. මේ දඹුලු ලෙනට වඩා 3 ගුණයක් විශාලයි කියලා තමයි සඳහන් වෙන්නේ. පාහියංගල ලෙන පිළිබඳව ජනප්‍රවාද රසක් තියෙනවා. චීන ජාතික පාහියන් භික්ෂුව මීට වසර 1600කට පෙර සිරිපා වන්දනාවේ යනකොට නතර වෙලා ගිය ලෙන නිසා පාහියංගල ලෙන ලෙස ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. මෙම ලෙන ගැන මුලින්ම පුරාවිද්‍යා පරීක්ෂණයක් සිදු වෙලා තියෙන 1968 දී. ඊට පස්සේ මේ වැදගත් ස්ථානයක් විදිහට නම් කරලා තියෙනවා. 1986 ඉඳලා මෙහි කැණීම් සිදු වෙලා තියෙනවා. ඉතින් මීට දශක 3කට පෙර සිට වරින් වර කළ කැණීම් වලින් ආසියාවේ පැරණිතම මානව ජනාවාසය මෙතනින් හමු වෙනවා. ඒ වගේම මෙම ස්ථානයේ කැණීම් වලින් හමු වෙලා තියෙනවා ලංකාවෙන් සොයාගන්න ලැබෙන ආදී මානව පූර්ණ ඇටසැකිල්ලක්. එය වසර 37000කට වඩා පැරණි ගැහැණු ඇටසැකිල්ලක් බවයි පුරාවිද්‍යාඥයන් සඳහන් කරන්නේ. දශක 3ක පමණ කාලයක් සිට පාහියංගල අවට වරින් වර සිදු කරන කැණීම් වලදී ආදී මානවයන් එකල භාවිතා කළ විවිධ ගල් ආයුධ දඩයම් කිරීම සඳහා යොදා ගන්නා ලදයි සැලකෙන විවිධ මෙවලම් සොයා ගැනීමට සමත් වෙලා තියෙනවා. මෙම ලෙන දිගින් අඩි 150ක් සහ පළලින් අඩි 175ක් වෙනවා. ඒ වගේම උසින් අඩි 280ක් කියලා තමයි සඳහන් වෙන්නේ. ඔන්න ඉතින් අපි දැන් මේ ගල් ලෙනේ මුදුනට තමයි යන්න හදන්නේ. ඉතින් මෙතන කියන්න ඕනේ මේ ගල් වෙන මුදුනට යනවා නම් විශේෂ අවසරයක් ගන්න ඕනේ. ටිකක් අමාරු පාරක තමයි යන්න තියෙන දුෂ්කර කාර්යයක්. ඉතින් ඔයාලට අවසරයක් අරගෙන මේ ගල් වෙන මුදුනට යන්න පුළුවන්. ඉතින් මේ ලෙන මුදුනට යද්දි අසීරුම තැන් වලට මෙහෙම කඹ දාලා තියෙනවා. ඒව දිගේ නගලා තමයි යන්න තියෙන්නේ. ඉතින් මේ ලෙන මුදුනට යන අතරතුරදී අපිට තවත් සංචාරකයෝ පිරිසක් හම්බ වුණා. ඒගොල්ලොත් ඉතින් මේ ලෙන මුදුනට තමයි යන්න හදන්නේ. අද අපේ සුවිශේෂී වීඩියෝෙන් ඔබ රැගෙන ගියේ පාහියංගලට. ඉතින් පාහියංගල සංචාරය කරන ඕනෑම කෙනෙක්ට මතක් කරන්න තියෙන්නේ පාහියංගල තියෙන මේ සුන්දරත්වය විඳලා ඒව ආරක්ෂා කරලා සුන්දරත්වය එතනම ඉතුරු කරලත් එන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලටත් පුළුවන් පාහියංගල වගේ තවත් සුවිශේෂී ස්ථාන, සුන්දර ස්ථාන ගැන දැනගන්න අපෙන් විමසන්න. පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් යොමු කරන්න. අපි ඔබට මෙම වීඩියෝ තුළින් මාර්ග සහිතව පැහැදිලි කරමින් සඳහන් කරන්නේ ඔබට මෙම ස්ථානවල සංචාරය කරන්නට මිසක මෙම ස්ථානවල අද තියෙන සුන්දරත්වය නැති කරන්නට නෙමෙයි. මේ පුංචි මතක් කිරීමත් එක්ක අද අපි ඔබෙන් සමුගන්නවා. සුබ දවසක්.